රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න. කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සැමට කලින් සත්‍ය හරියටම කියන සියත මධ්‍යහන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමයෙන් සිරස්තල මුජුබගේ අසුනේ ෆෞසි ඉඳගනි රජයේ ප්‍රතිපත්ති ප්‍රකාශය පිළිබඳ පාර්ලිමේන්තු විවාදය ඇරඹෙයි वैद्य वर्जन तावकालिक अवसन यहपा प्रतिचार नैतिनम क्रियामार्ग दडिकरणवा जीएमओ कियाई बद्दट एरहिव तपल वृत्तीय समिति खलु विरोधतावेक दैनागमगे आगमन विगमन पणते अटते वरदाक्कर एतिनम अत्तनंगुड गेनीमट वरेंतु अवश्य नहे कोलंब प्रधान महेश्वरात प्रसन्न अल्विस विवृत अधिकरणेदी कियाई चंद पत्रिका मुद्रणय अरंभई चंद पत्रिका 1 कोटि 70000ක් මුද්‍රණයට සූදානමින් රජයේ මුද්‍රණාලය කියයි මුදල් අමාත්‍යංශයට යවු ලිපියට තවම නිසි ප්‍රතිචාරයක් නැහැ පුංචි හේවා පවසයි රජ ජනතාවට වම්මතින් සහන දීලා දකුණු අතින් උදුර ගන්නවා පාටලීගෙන් චෝදනා අද ජනතාව ප්‍රශ්න කියන්නේ සමගි ජන බලවේගයටයි සජිත් පවසයි පොරකේ සල්ලි චන්ද කාලෙට ජනතාව අතර බෙදා දීම අරම් අඳුර පවසයි තුර්කියට සහ සිරියාවට බලපෑ ප්‍රබල භූකම්පණෙන් මියගිය සංඛ්‍යාව 15000 ඉක්මවයි යුද්ධයේ ආරම්භයෙන් පසු ප්‍රථම වරට සෙලෙන්ස්කි එක්සත් රාජධානියට සෙලෙන්ස්කිගෙන් බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවට තෑගි ප්‍රථමයෙන් දේශීය පුවත් एचएम फौसी अद पार्लिमेंट मंत्रीवरेकु लेस यली दिवरुम दुन्ना ए मुजीब रहमान इल्ला अस्वीमेन पुरपाडवो मंत्री दुरे संधाय मेतर इये दिन जनाधिपतिवर्या एदिरिपत्कल प्रजी प्रतिपत्ति प्रकाशे पिलिबंद विवादय अद आरंभ वुना विवादय अद सह हेट यन देदिन तुल पवत्वीमट नियमितय समगी जनबलवेगय अदत पार्लिमेंट वर्जने कर ऐति अतर विपक्षे असुन रसक हिस्व पवतिन अयरु देखगत हकी वुना समगि जनबलवेगे पार्लिमेंतु मंत्री मुजीबर रहमान गे इल्ला अस्वीम हम्वे पुरापाडु पार्लिमेंतु मंत्री दूरे संधा एचएम फौसी अद एम मंत्री दूरे दिवरुम देनु लेबुआ ए कथानायक महिंदे आपा अभिवर्धन इदिरियेदी जनाधिपति हेमोटम मतक गीते ये कथा वहगन इन्नकोट मट मतक्कुने हुनुवटे कथावेम ग्रूशाम गायन वेनत गीतयक् गन्ने नेति निसा कौरुत् पुत उब मम अरगन्नवा उबट नेति निसा कौरुत् मम अम्मै हितन् पुते ए तनिवेच्च माइकल कुमार्याव दोतट गत्त ग्रूशा वगे रनिल विक्रमसिंहट कोंदक् तिब्बा मे वगकीम बारगन्न अमारुम वेलावक गन्न किसिम तीरणयक् लोक इतिहासे कवर कवम दाकवत् जनप्रिय वेला नहीं है भाई ए तींदुवल प्रतिपल लोक इतिहास पुरा जनप्रिय वेला तिबेनवा रटे जनाधिपतिवरया राजासन कथावट पेमिनेन वेलावे ए सदाहवन अवम विनयवत् पवत्वागेन यन्न तरम मे उत्तरेतर सभावे विपक्षे खंडायमक अपोहोसत्वे चाकारय ओब मम पमनक नेवे गैलरिये सिटी विदेश थानापतिवरुन पवा दुटुवा
विपक्ष नियोजन मंत्री प्रतिपत्ति प्रकाशने वर्जने दिन पनस्तकावे पार्लिमेंट पक्ष विपक्ष मंत्री गहगत्ता एलिए आचार्यवर महाचार्यवर मे कट्टे मे पार्लिमेंट मे अपे महाचार्यवर आचार्यवर पार्लिमेंट अवासनम आचार्यवर महाचार्यवर इे पार्लिमेंट हसुरने ये समान आकार व्यात्मक पार्लिमेंट डावा अपे दिस्ट्रिक वाली इहल चंद प्रतिशत अवसर कथा मे फेडरल इलने दहतुन प्लस महिंद राजपक्ष संविधान महलेखम बैन की मुंट की बेसी राजपक्ष महात्म्या एक इंडियावट गिहिल्ला इंडियन विदेश अमित दहतुन प्लस देना तमय मे व्याकूल तत्व राश्यक मेरटे अति उ मम दान्य रनिल विक्रमसिंह मेतिमा मे विलावे रटे मित्र प्रसृतियन विलावे मे देखुन गिनिगान्न विलक्वा कतरगत्ते ऐ कियला जेआर जयवर्धन जनाधिपतिमा तमाई दहतुन गेनावे किसीम केनेक मे दहतुनट ईट पस्से अत तियान्न गिये नहै ए किसी केनेक मेकट अत तिब्बे नैत्ते मे रटे वैडी पिरिसक नियोजने वेन्ने सिंहल बौद्ध जनताव एतकोट सिंहल बौद्ध जनताव अमनाप करगेन मेवेन देयक किरीम सुदुसु वन्ने नहै करंडत बहै दशक हता मार मे पटलवील लिहा गन्नक रटक विधियट अपिट इदिरियट एन्न पुलुवन कियला मम विश्वास करन्ने ने हिटपु जनाधिपतितुमागे कथावेत मट ऐहुना सिंहल बौद्ध जनताव मे 13 वेनि आंडु क्रम व्यवस्थावट विरुद्धयि कियला होंद बौद्धयक कियन्ने होंद मानव हितवादियक होंद बौद्धयक्ट अंतवादियक वेन्न पुलुवन कमक ने बौद्धयक्ट कवदाक्वत बै बदा गन्न केनेक वेन्न बौद्धयक्ट होंद बौद्धयक्ट पुलुवन बेदा गन्न केनेक वेन्न सिस्टम चेंज एककट कलिन एटीट्यूड चेंज एकक अपिट करगन्न सिद्ध वेनवा मेक හොඳක් අහන්න ගෞරවයක් ලබන්න මැරෙන්න මොනේ රටක් ගරු නියෝජ්‍ය කතානායකතුමනි ඉන්නකම් ගහනවා ස්ටේෂන්ම අපේ රටේ මේ ප්‍රතිපත්ති ඉදිරිපත් කරන එකත් දැන් ප්‍රතිපත්තියක් වෙලා ඒ කියන්නේ ඒකත් පොඩි පැෂන් එකක් වගේ වෙලා තියෙන්නේ නිතර ආවතන ලොකු ප්‍රශ්නයක් නම් අපි ප්‍රතිපත්තියක් ඉදිරිපත් කරනවා අර ඉස්සර කොමිෂන් දාන එක පැෂන් එකක් වුණා වගේ දැන් මේ ප්‍රතිපත්ති ප්‍රකාශ ඉදිරිපත් කරන එක තමයි වෙලා තියෙන්නේ ජනාධිපතිතුමා කරපු මේ ප්‍රතිපත්ති ප්‍රකාශේ ડોකියුමන්ට් එකක් විදියට ගත්තාම ටෙක්ස්ට් එකක් විදියට ගත්තාම සමහර ඒවා හොඳයි රජයේ මුද්‍රණාලයෙන් ඉතා ලස්සනට ගහපු හොඳ ටෙක්ස්ට් එකක් අවුරු හරි ලියලා දෙන්නත් ඇත්තේ නමුත් ඒක ඉතාම හොඳ ටෙක්ස්ට් එකක් හැබැයි මේ ටෙක්ස්ට් එක විතරක් අරගෙන අපිට මේ රටේ දේශපාලනය කරන්න බෑ मेरठ लक्षतीस हतरक दिलिंदु जनतावट वम्मतीन समृद्धि सहनाधारे लबादे दकुनु अतीन विदुली सहने उदुरागन्ना बव पार्लिमेंटु मंत्री पाटली चांपिक रणवक पवसनवा ओहु एबव प्रकाश कले ईये दिन महजन उपयोगिता कोमिसम मगिन पवत्तुन लद बेडसटहनट एक्पेमिनुई मे अतर विदुली कप्पादु ऐतुलु करुणु किहिपयक संबंधेन विदुली बल अमात्य कंचन विजयशेखर अद पार्लिमेंटुवेदी अदहस पलकला समृद्धिय सह अनिकुत सोशियल रजिस्ट्री एक हदनकोट लोक बैंक सह भाण्डागारे अपि योजना कला मेकट यम किसी वास्तविक मूलधर्म्यक पाविच्य करन्न कियला ए वास्तविक मूलधर्म्य हटिट अपि योजना कले एकक 60ट अडुवेन भाविता करन विदुली परिबोग एकक 60ट अडुवेन भाविता करन विदुली परिबोगक पौल प्रमाणे 134 मे 134 सलकन्न कियला रटे दुप्पत जनताव हटियट एगोल्लन्ट नम अपि अनागते मे तीन समाज आरक्षणे लबा देन्ने एक मम हितनवा देशपालन भेदयेन तोरव अपि बलन्न ओने दैन मोकद विदुली बल मंडले करन्ने මේ පැත්තෙන් සෝෂියල් රෙජිස්ට්‍රි එකක් හදනවා ඒකක 60ට අඩු දුප්පත් පවුල් 34 ලක්ෂය ගලවා ගැනීම සඳහා ලෝක බැංකුවයි ඔක්කොම එකහුවෙලා අනිත් පැත්තේ විදුලි බල මණ්ඩලය යෝජනා කරනවා 250 කින් මුගේ ගාස්තු වැඩි කරන්න. ඒ කියන්නේ
මේ දුගී දුප්පත් ජනතාවට මෙහෙන් සහනාධාරය දීලා වන් අතින් දකුණු අතින් එක පිට්පොකට් ගන්න. විදුලිය බිල පිළිබඳව මේ අර්බුදයේ පැන නැගුණේ කොටිම කියනවා නම් මුළු රටක් බංකොලොත් වෙලා තියෙන්නේ මහජනයාගේ වැරද්දකින් නෙවෙයි. කවදාවත් සාමාන්‍ය මහජනතාව විදුලිය බිල ගෙවන්න නැතුව හොරට කටයුතු කළේ නැහැ. මිනිස්සු තමන්ගේ යුතුකම් ඉටු කළා. නමුත් දේශපාලන නායකත්වයේ තිබිච්ච අඩුපාඩුකම් සහ වැරදි තීන්දුව తీරන නිසා මේ අභාග්‍ය සම්පන්න තත්වයට රටම වැටිලා ඉන්නවා. විදුලි බල මණ්ඩලයත් වැටිලා තියෙනවා ඒ අමාරුවේ. මේ අමාරුකම ගැන තව අපි තවදුරටත් කියනවා. අපි කියනවා ඉන්ධන මිල වැඩි කරන්න වෙනවා. විදුලි බිල වැඩි කරන්න වෙනවා. වෙන විකල්පයක් නැහැ. මමත් අකමැතියි විදුලි බිල වැඩි කරනවට. මමත් අකමැතියි ඉන්ධන මිල වැඩි කරනවට. මමත් අකමැතියි මේ රටේ ජීවන වියදම වැඩි වෙන හැම දෙයක්ම වැඩි වෙනකට බදු වැඩි වෙනකට අපි අකමැතියි. මේක මේ මිල වැඩි කරන්න ඕනේ හින්දා ඒක පළවෙනි විකල්ප හැටියට නෙමෙයි පාවිච්චි කරන්නේ. අපි බලලා තියෙනවා විකල්ප මොනවද තියෙන්නේ. ඒ හැම එකක් පිළිබඳව අවධානය යොමු කළා තමයි අවසානයේ ගන්න පුළුවන් විකල්පෙම හැටියට තමයි මිල වැඩි කිරීම කියන එක බදු වැඩි කිරීම කියන එක ක්‍රියාත්මක කරන්න රජය කඩේ සිදු වෙලා තියෙන්නේ අපිට තියෙන සම්පත් අපි කළමනාකරණය කරගන්න ඕන ඒ තියෙන සම්පත් කළමනාකරණය කරගත්තොත් තමයි අපිට අකණ්ඩ විදුලිය සැපයුමක් හෝ මේ තියෙන විදුලි කප්පාදුව තුළ ඒක කළමනාකරණය කරගන්න පුළුවන් වෙන්නේ රජයේ ක්‍රියාත්මක කර ඇති අසාධාරණ බදු ප්‍රතිපත්තියට එරෙහිව තැපැල් වෘත්තීය සමිති අද කළු විරෝධතාවයක් ප්‍රකාශයට පත් කළා. එම කළු විරෝධතාව දින 3ක් ක්‍රියාත්මකයි. රජය විසඳුම් ලබා දෙන්නේ නැත්නම් ලබන 20 වෙනිදායින් පසුව වැඩ වර්ජනයක් ක්‍රියාත්මක කරන බවද ඔවුන් පවසනවා. මේ අතර වර්ජනය අවසන් වුවත් ඉල්ලීම් වලට ප්‍රතිචාර නැත්නම් දැඩි ක්‍රියාමාර්ග ගන්නා බවයි රජයේ වෛද්‍ය නිලධාරින්ගේ සංගමය පවසන්නේ. රජයේ හඳුන්වා දුන් නව බදු ප්‍රතිපත්තියට විරෝධය පළ කරමින් ඊයේ පෙරවරු 8 සිට වෛද්‍යවරුන් සංකේත වැඩ වර්ජනයක් ආරම්භ කළා. ඒ දිවයිනේ සීළු රෝහල් කේන්ද්‍ර කරගනිමින් පැය 24ක් පුරා ක්‍රියාත්මක වූ වර්ජන ක්‍රියාමාර්ගය අද පෙරවරු 8න් අවසන් වුණා. මෙලෙස අද දිනෙන් වැඩ වර්ජනය අවසන් වුවද සිය ඉල්ලීම් වලට යහපත් ප්‍රතිචාර ලැබුණේ නැත්නම් ඉදිරියේදී දැඩි ක්‍රියාමාර්ග ගන්නා බවයි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය ප්‍රකාශ කළේ. අපි කියනවා ආණ්ඩුවට ලෑස්ති වෙන්න සූදානම් වෙන්න මේ රටේ වෘත්තීය වේදීන් තමන්ගේ සටන් ක්‍රියාමාර්ග තීව්‍ර කරමින් වේගවත් කරමින් දැඩි කරමින් ඔබ හමු වෙන්න සූදානම්. ඒ නිසා ඊට පෙර මේ අසාධාරණ බදු සංශෝධන ටික මේ ජනපීඩක අයුක්ති සහගත බදු සංශෝධන හකුලගෙන ඒ වෙනුවට සාධාරණ රටට ජනතාවට හිතකර පාරදුෂ්‍ය බදු ප්‍රතිපත්තියක් මේ රටේ ජනතාවට හඳුන්වා දෙන්න. මේ අතර අද සිට දින 3ක් දක්වා කළු විරෝධතා දිනයන් ප්‍රකාශයට පත් කරන බව ඒකාබද්ධ තැපැල් වෘත්තීය සමිති සඳහනේ පවසනවා. අවසානම ක්‍රියාමාර්ගයේ වෙන්නේ වැඩ වර්ජනයක්. අපි 20 වෙනිදා මේ තීන්දුව රජය ක්‍රියාත්මක නොකළොත් 20 වෙනිදා වැටුපෙන් නැවත වතාවක් අපි විරුද්ධ වන මේ බදු අය කළොත් ඒ වගේම බැංකු පොලිය සේවකයන්ගෙන් අය කළොත් අපිට සිද්ධ වෙන අවසාන ප්‍රතිඵලය තමයි වැඩ වර්ජන වලට යන්න. ඒ සඳහාත් අපි සූදානම්. එවැනි වැඩ වර්ජනයකට ගියොත් මෙරටේ මැතිවරණ කටයුතු අදාළ වෙයි. ඒ වගේම විශ්‍රාම වැටුප් ගෙවීම්, අනෙකුත් තැපැල් ප්‍රවාහන කටයුතු, තැපැල් බෙදීම මේ සියල්ලම තැපැල් දෙපාර්තමේන්තුව පැත්තෙන් අඩපණ වෙයි. එවැනි තත්ත්වයක් ආවොත් දැඩි බලපෑමක් රටට සිද්ධ වෙන්නට පුළුවන්. ඊයේ තෙල් වරාය විදුලිය සහ ජල සම්පාදන සේවකයන් බද්දට එරෙහිව කොළඹ කොටුවේදී දැවැන්ත විරෝධතාවයක් සංවිධානය කර තිබුණා. එමෙන්ම ඊයේ පස්වරුවේදී වෛද්‍ය විශ්වවිද්‍යාල ඉංජිනේරු බැංකු ඇතුළු ශේෂ්ත්‍ර ගණනාවක වෘත්තිකින්ද හයිඩ් පාර්ක් පිටියේදී විරෝධතාවයක් සංවිධානය කර තිබුණා. රාජ්‍ය මාත්‍ය ඩයනා ගමගේ ආගමන විගමන පනත යටතේ වරදක් කර ඇතනම් ඇය අත්අඩංගුවටගෙන අධිකරණයේ ඉදිරිපත් කිරීමට වරෙන්තු අවශ්‍ය නැහැ. කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ප්‍රසන්න ආල්විස් විවෘත අධිකරණයේදී මේ බව අද ප්‍රකාශ කළා. රාජ්‍ය මාත්‍ය ඩයනා ගමගේ ආගමන විගමන පනත යටතේ වරදක් සිදු කර තිබේ නම් ඇය අත්අඩංගුවටගෙන අධිකරණයට ඉදිරිපත් කිරීම සඳහා වරෙන්තුවක් අවශ්‍ය නොවන බව කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ප්‍රසන්න ආල්විස් විවෘත අධිකරණයේ සඳහන් කළා. ඩයනා ගමගේගේ උප්පැන්න සහතිකයේ ජාතික හැඳුනුම් පත්‍රය සහ විදේශ ගමන් බලපත්‍රය පිළිබඳව විමර්ශනයක් සිදු කරන ලෙසට ඉල්ලා ගොනු කර ඇති පැමිණිල්ලක් අද කැඳුණු ලැබූ අවස්ථාවේදී ඉදිරිපත් වූ කරුණු සලකා බැලීමෙන් අනතුරුවයි මහේස්ත්‍රාත්වරයා මේ බව සඳහන් කළේ. මෙම පැමිණිල්ල අද කැඳුණු ලැබූ අවස්ථාවේදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් පරීක්ෂණවල ප්‍රගතිය දැක්වෙන වාර්තාවක් අධිකරණයට ඉදිරිපත් කළා.
එහිදී පැමිණිලිකාර ඔෂල හේරත් වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිශ්‍ර රේන්සි අරසකොළරත්න අධිකරණයේ හමුවේ කරුණ දක්වමින් ඩයිනාගමගේ රාජ්‍ය අමාත්‍යවරිය සිය බ්‍රිතාන්‍ය පුරවැසි භාවය වසන් කරමින් මෙරට විදේශ ගමන් බලපත්‍රයක් ලබාගෙන තිබෙන බව ප්‍රකාශ කළා. ඉන්පසුව ඇය වෙනත් උපෙන්න සහතිකයක් ඉදිරිපත් කරමින් රාජකාරී විදේශ ගමන් බලපත්‍රයක් ලබාගෙන තිබෙන බවත් ජනාධිපති නීතිශ්‍රවරයා ප්‍රකාශ කර තිබෙනවා. ස්වාමීනි මේක දඬ නීති සංග්‍රහය යටතේ වරදක් බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව නිරීක්ෂණය කර තිබෙනවා. එසේනම් කළ යුත්තේ ඩයිනා ගමගේ නැමැත්තිය අත්අඩංගුවටගෙන අධිකරණ ඉදිරිපත් කිරීමයි. සාමාන්‍ය මිනිහෙක් මේ වරද කළා නම් ඔහු අත්අඩංගුවටගෙන ඉදිරිපත් කිරීමට පොලිසිය කටයුතු කරනවා. ඩයිනා ගමගේ සම්බන්ධයෙන් එසේ නොකරන්නේ ඇය රාජ්‍ය අමාත්‍යවරයෙක් නිසා යනුවෙන් ජනාධිපති නීතිශ්‍ර රේන්සි අරසකොළරත්න ප්‍රකාශ කළා. මෙහිදී ඩයිනා ගමගේ වෙනුවෙන් පෙනී සිටි නීතිශ්‍රවරයා සඳහන් කළේ එම චෝදනා සියල්ල ප්‍රතික්ෂේප කරන බවයි. තම සේවාදායකව 2014 වසරෙන් පසුව බ්‍රිතාන්‍ය පුරවැසි භාවයෙන් ඉවත් වූ බවත් ඔහු පෙන්වා දුන්නා. විසිවන සංශෝධනයේ තම සේවාදායකව සහය පළ කිරීමෙන් පසුව මේ අසත්‍ය චෝදනා එල්ල කිරීමට කටයුතු කර ඇති බවත් එම නීතිචවරයා සඳහන් කර සිටියා. මෙහිදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත මහේස්ත්‍රාත්වරයා විසින් ප්‍රශ්න 3ක් යොමු කළා. විදේශ ගමන් බලපත්‍රයක් ලබා ගැනීම සඳහා පුද්ගලයෙක් එකිනෙකට වෙනස් උපැන්න සහතික ඉදිරිපත් කළ බවට ප්‍රමාණවත් සාක්ෂි තිබෙනවා නම් ඒක වරදක්ද නැද්ද? ඒක ආගමන හා විගමන පනත යටතේ වරදක්ද නැද්ද? එහෙම වරදක් වෙනවා නම් පොලිසිය ඊළඟට ගත යුතු පියවර කුමක්ද යනුවෙන් මහේස්ත්‍රාත්වරයා පොලිසිය වෙත ප්‍රශ්න යොමු කළා. නමුත් මහේස්ත්‍රාත්වරයා යොමු කළ එම ප්‍රශ්න සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් නිහඬව සිටියා. යනුව මෙම කරුණ සම්බන්ධයෙන් අවධානය යොමු කරන ලෙස අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට නියම කළ මහේස්ත්‍රාත්වරයා පරීක්ෂණවල ප්‍රගතිය මාර්තු මාස 2 වනදා අධිකරණයට ඉදිරිපත් කරන ලෙසත් නියෝග කළා. මැතිවරණයට අවශ්‍ය මූලික වියදම් ඉල්ලා මුදල් අමාත්‍යාංශ ලේකම්වරයාට යොමු කළ ලිපියට මෙතෙක් නිසි පිළිතුරක් ලැබී නැති බව මැතිවරණ කොමිසමේ සභාපති නීතිඥ නිමල් පුංචිකේවා පවසනවා. අප කළ විමසීමකට පිළිතුරු ලබා දෙමින් ඔහු මේ බව ප්‍රකාශ කළා. පළාත් පාලන ඡන්ද විමසීමට අදාළ ඡන්ද පත්‍රිකා මුද්‍රණය මේ වන විට ආරම්භ කර ඇති බවයි රජයේ මුද්‍රණාලය පවසන්නේ. මෙවර ඡන්ද පත්‍රිකා 1,70,000ක් පමණ මුද්‍රණය කිරීමට අපේක්ෂා කරන බව රජයේ මුද්‍රණාලය ප්‍රකාශ කර සිටියා. පළාත් පාලන ආයතන 339කට අදාළව මෙවර ඡන්ද විමසීම එළඹෙන මාර්තු 9 වනදා පැවැත්වීමට නියමිතයි. එල්පීටී ප්‍රාදේශීය සභාවේ සහ කල්මුනේ නගර සභාවේ ඡන්ද විමසීම මෙවර පැවැත්වෙන්නේ නැහැ. රජයේ මුද්‍රණාලය ප්‍රකාශ කර සිටියේ පළාත් පාලන ආයතන 339ට අදාළව ඒ පළාත් පාලන ආයතන සඳහා තරඟ කරන පක්ෂ සහ ස්වාධීන කණ්ඩායම්වල නාම ලේඛන නිමල් පුංචිකේවා අපකල විමසීමකදී පැවසුවේ මැතිවරණයට අවශ්‍ය මූලික කටයුතු සම්බන්ධයෙන්ද මෙහිදී දැනුම් දීමට තීරණය කර තිබෙනවා. ඉදිරි පළාත් පාලන මැතිවරණය සඳහා අවශ්‍ය මූලික වියදම් ඉල්ලා මුදල් අමාත්‍යාංශ ලේකම්වරයාට ලිපියක් යොමු කළද ඊට තවමත් නිසි ප්‍රතිචාරයක් ලැබී නැති බව කොමිසමේ සභාපතිවරයා අපකල විමසුමකට පිළිතුරු දෙමින් සඳහන් කළා. අදාළ ලිපිය මගින් මැතිවරණ කොමිසම ඉල්ලා ඇත්තේ පෙබරවාරි මාසයේ සඳහා අවශ්‍ය රුපියල් මිලියන 770ක මුදලක්. කෙසේ වෙතත් ඒ සම්බන්ධයෙන් මුදල් අමාත්‍යාංශයෙන් මෙතෙක් කිසිදු දැනුම් දීමක් සිදු කළේ නැති බවයි කොමිෂන් සභාවේ සභාපති නීතිඥ නිමල් පුංචිකේවා ප්‍රකාශ කළේ. ඡන්ද විමසීමට අවශ්‍ය පහසුකම් සලසන ලෙස මුදල් අමාත්‍යාංශ ලේකම්වැතුළු රාජ්‍ය ආයතන වෙත සුදුසු නියෝගයක් නිකුත් කරන්නයි ඉල්ලා මැතිවරණ කොමිසම පසුගිය 7 වනදා ශ්‍රේෂ්ඨ අධිකරණයට දියුරුම් ප්‍රකාශයක්ද ඉදිරිපත් කළා. අද රටේ ජනතාව ප්‍රශ්න කියන්නේ සමගී ජනබල වේගයට බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස පවසනවා. කිසිවක් ආණ්ඩුවෙන් ඉල්ලා පළක් නැති බවයි ඔහු පෙන්වා දෙන්නේ. විපක්ෂ නායක සජිත් ප්‍රේමදාසගේ ප්‍රධානත්වයෙන් කුණ්ඩසාලේ දිගන ප්‍රදේශයේදී ජන හමුවක් පැවැත්තුණා. දැන් මේ බංගලොතුණු ශ්‍රී ලංකාවේ ගරා වැටුණු ශ්‍රී ලංකාවේ අධ්‍යාපන ශාස්ත්‍රය දියුණු කරන්නයි කියලා ලියුම් එන්නේ අධ්‍යාපන ඇමතිට නෙමෙයි. ඒ මොකද අධ්‍යාපන අමාත්‍යාංශයේ බංගලොත් රටේ ජනාධිපතිටවත් කියන්නේ නැහැ. රටේ අගමැතිටවත් කියන්නේ නැහැ. කියන්න බෑ කිව්වට වැඩක් නැහැ. බංගලොත් රටක්, බංගලොත් ආණ්ඩුවක්, බංගලොත් රජය. අපි ඇත්ත කතා කරමු. අපේ රටේ බොහෝ පළාත් පාලන ආයතනවල
සභාපති තෝන ඕන විදියට උපසභාපති සභාපති එකට එකතු වෙලා මන්ත්‍රීවරු මන්ත්‍රීවරියන් එකතු වෙලා බොහෝ දුරට මම කියන්නේ නැහැ මේ කුණ්ඩසාලේ කියලා. නමුත් රටේ බහුතර තැන්වල මේ ඡන්දෙන් පත් වෙනකන් විතරයි හොඳ සාන්ත දාන්ත සීලවන්ත විදියට ඉන්නේ. අවස්ථාව ලැබුණු හැටියේ සභාවේ සම්පත් පළාත් පාලන ආයතනයේ සම්පත් උපයෝගී කරගෙන ඩීල් දහනවා. කොමිස් ගහනවා. මම කියන්න කැමතියි සමගි ජන බලවේගයේ බලය පිහිටවනවා මේ රටේ පළාත් පාලන ආයතන අතිමහත් බහුතරයක. හැබැයි සභාපතිට උපසභාපතිට එක් එක්කෙනාට ඕන ඕන විදිහට නටන්න දෙන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. ඒ හොර මගඩි සංස්කෘතිය සමගි ජන බලවේගය අවසන් කරනවායි කියන එක මම තමුන්නාසනට කියන්න කැමතියි. මෙතෙක් කලක් රට පාලනය කළ සියලු නායකයන් රට විනාශ කිරීමේ වගකීම බාරගත යුතු බව ජාතික ජනබලවේගයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක පවසනවා. ඔහු මේ බව ප්‍රකාශ කළේ එරාවුර ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමිනුයි. ජාතික ජන බලවේගයේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක එරාවුර ප්‍රදේශයේ පැවති ජන හමුවකට සහභාගී වුණා. රණලිය ක්‍රමස් උත්සාහ කරන කැලෑපාරවලින් ඡන්දය වළක්වන්න. ඒ ඔක්කොම ජාතික ජනබලවේගයේ පරාජයට පත් කරන බව අපි තමුන්නාන්සලට කියනවා. මොකද කියන්නේ ඡන්දේ ඕනද නැද්ද? ඡන්දේ ඕනද නැද්ද? ඡන්දේ ඕන කිව්වට වැඩක් නැහැ. ඡන්දේ මොකද කරන්නේ? ඒකයි වැදගත්. දැන් මෙතන ඉන්නවා වැඩිහිටි අම්මලා තාත්තලා සහෝදරවරු සහෝදරියන්. තමුන්නාන්සලා දීර්ඝ කාලයක් ආණ්ඩු හදන්න ඡන්ද දුන්නා. ආණ්ඩු පරාද කරන්න ඡන්ද දුන්නා. නායකයෝ ගෙනාවා. නායකයෝ පරාද කරා. හැබැයි රටට මොකද වුනේ? මේ පාලක අපේ රට වැට්ටුවා. අපි ආණ්ඩුවක් හදන්න ඕන මොකටද? මේ රට හදන ආණ්ඩුවක් හදන්න ඕන. ඇයි මේ රට මේක උනේ? අපේ රටේ මහජනගේ දේපල හොරකම් කරන මේ කණ්ඩායම්. හොරකම් කරන්නේ නැද්ද? හොරකම් කරනවා. අගමැති දිනේෂ් ගුණවර්ධන ජනාධිපති රනිල් වික්‍රමසිංහට කිව්වා මහා බැංකුව හොරා කිව්වා. අගමැති කිව්වා ජනාධිපති හොරා කියලා. ජනාධිපති පාර්ලිමේන්තුවේ කිව්වා මහින්ද හොරා කියලා. කිව්වේ නැද්ද? මේව තමයි කිව්වේ. 2015 මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා එයාපෝට් වහනවා කිව්වා. මහින්දලාට රටින් පැනලා යන්න දෙන්නේ නැහැ කිව්වා. හැබැයි අවුරුදු 2 3ක් වෙලා මොකද උනේ? මෛත්‍රී කරේ මොකද්ද? ඒ මහින්දට අගමැතිකම දුන්නා. 2019 ගෝඨාභයනකොට මොකද්ද කිව්වේ? රනිල් වික්‍රමසිංහලා මහා බැංකුව බංකොල්ල කෑවා. රනිල් වික්‍රමසිංහ හිරේ දාන්න දෙන්න කිව්වා ඡන්දේ ගෝඨාභයට. දැන් මොකද වෙලා තියෙන්නේ? රනිල් වික්‍රමසිංහ හිරේ දාන්න ආපු ආණ්ඩුව රනිල් වික්‍රමසිංහල ජනාධිපතිකම දීලා. මේ මොකද්ද වෙන්නේ? මේ එකම හොරු කණ්ඩායමක් දීර්ඝ කාලයක් අපේ රට පාලනය කරා. ධන එකතු කරගන්නවා, පාර්ලිමේන්තුවට යනවා, පාර්ලිමේන්තුවේ හොරකම් කරනවා, ඡන්දයක් එනවා. ඡන්දයක් එනකොට 5000 බෙදෙනවා. හොරකම් කරපුවා බෙදෙන එක හරාම්. තමුන්නාසලා ආගමනුවත් මේක වැරදි වැඩේ. විරාමින අනතුරුව ඔබ නැවතත් සියත ප්‍රවෘත්තියේ සමගින් දැන් රටවට ආපුවත් කිහිපයක් කෙටියෙන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාව අද යළි රැස්වීමට නියමිතව තිබෙනවා. පසුගිය 7 වනදා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සභාව රැස්වූ අතර එහිදී අධිකරණ සේවා කොමිෂන් සභාවේ සාමාජිකින් දෙදෙනෙකු උපත් කිරීමට අනුමැතිය හිමි වුණා. ශ්‍රී ලංකාවේ 75 වන නිදහස් දින සැමරුම් උත්සවයක් පසුගියදා ජපානයේදී පැවැත්ුණා. ඒ ජපානයේ රේයු කයි කොටනි ශාලාවේදී උත්සවය සඳහා ජපානයේ හිටපු අගමැති යසු ඕ ෆුකුඩා, ජපානයේ ප්‍රධාන සංඝනායක ලංකාජී විහාරයේ විහාරාධිපති පූජ්‍ය බානගල උපතිස්සනායක හිමියන් සහ ජපානයේ ශ්‍රී ලංකා තානාපති රොඩ්නි පෙරේරා ඇතුළු පිරිසක් සහභාගී වී සිටියා. ජපානයේ ශ්‍රී ලංකා ව්‍යාපාරික සංගමයේ උත්සවය සඳහා පූර්ණ දායකත්වය ලබා දී තිබුණා. පොළොන්නරුව දිස්ත්‍රික් පාසල් ක්‍රිකට් කණ්ඩායම් වර්ණ ප්‍රධානෝත්සවය පසුගියදා පැවැත්ුණා. ඒ උතුරුමැද පළාත් ක්‍රිකට් සංගමයේ ලේකම් සුජීව ගොඩලියද්දගේ ප්‍රධානත්වයෙන් උතුරුමැද පළාත් ක්‍රිකට් සංගමය හා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය මේ සඳහා මූලිකත්වය ගෙන තිබුණා. පාසල් ක්‍රීඩක ක්‍රීඩිකාවන් 150ක් පමණ උත්සවය හා සම්බන්ධ වූ බවයි වාර්තා වන්නේ. ගිනිකත්හේන පේරගහමුල ප්‍රදේශයේ නිවසක් තුළ කාන්තාවන් දෙදෙනෙකු අබිරහස් ලෙස මියගොස් තිබෙනවා. මෙලෙස මියගොස් ඇත්තේ වයස අවුරුදු 50ක් වන කාන්තාවක සහ ඇයගේ 30 හැවිරිදි දියණියයි. ගිනිකත්හේන පොලිසිය සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර විමර්ශන සිදු කරනු ලබනවා. මධ්‍යහනුපුවත් විකාශය අවසන්. ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.